මැරියලු. කවුරුවත් ආවේ නෑ 5000 ගිනි ගන්නවා. මම හැංගෙනවා, මම හැංගුන්නේ නැත්නම් ඔයාලා පව් හින්දා. අනේ අනේ කොහෙද මේ? ඒ හම්බෙලා හම්බෙලා. Hello. Good morning. අල්ලන් සෙල්ලමක් කියලා එන්න කිව්වා. මහත්තයා. Good morning. අපි වැඩ මේ අපේ අලුත් කැමරාමන්. අලුත් තාම ට්‍රේනින්. Training camera. මිනිහා ඉන්නවා මිනිහා. මේ කවුද මේ ඉන්නේ? Hello, good morning. I'm under the water. කොහොමද අපි බිසි යාළුවනේ වෙනවා ඇති. අද අලුත් මාම කෙනෙක් අපිත් එක්ක ඉන්නේ. මේ බවුම් බවුම් බට්ටි ප්‍රෙස් කරලා. ABL එක ඕනේ නෑ. නෑ මේකේ කැමරා. ඒව ඕනේ නෑ දැම්ම. මේ විතරක්. Hi girls. මේ ඇතුලෙන් අර සීට් එක මෑර පෙරලා තිබ්බා. මේ එළවෙලක් දන්නේ නෑ බඩු. ගහන්නේ නෑ. දාලා පව් බොන්න ඕනේ නෑනේ. මේකේ වතුර අපි මෙතන තිසරවයි දනල්ලයි කට්ටියක් තියලා යනවා. කොහෙද යන්නේ? අපි ආව හැංගි මුත්තන් සෙල්ලම් කරන්න. හැංගි මුත්තක් කරන්න. මාමේ. ඉතින් හොඳයි. ට්‍රේනින් කොල්ලා. ඉක්මනට ඔහොම බෑ ඉතින්. ඊයේ රෑ කියලා දුන්නේ. මේක හරි පැත්ත හොයාගන්න බෑ බං. මේ කුණු ගොඩකට එක්කන් ආවේ. අපගේ එකම වීඩියෝ එකේ ෂූටින් දාගෙන අද ඉතින් අපි යාළුවෝ ටික එකතු වෙලා හිනා වෙලා ඉතින් ආතල් එක ගන්න යන්නේ. හරිද? දැන් ආතල් එකට කට්ටිය එනවා කොළඹ හොරපතන් ඉඳන් එන්න කට්ටිය එනවා ඊයේ රෑ ඉඳන්. හරි ඈ. මේ මේකේ කුණු වරප එහෙම ලියලා තියෙනවා. ඊයේ ඌ පොඩි අය දැන් උඩ තමයි මං. අර දන්නා ලංකාවේ උගේ හැටි. මල්ලි මේවා පේන්න දාගන්න ඈ. හංගන් ඉන්න නම් මේවා ගහලා දෙන්නේ නෑනේ. මං පටස් ගාලා කියන්න අපි ලොකු ටයිම් එකක් නෑ මචං. හරි. එතනට ගියාම එයාලට ඇග්‍රීමන්ට් එකක් තියෙනවා අත්සන් කරන්න. ඊට පස්සේ මේ දින අපේ ගේම් එක වෙන විදිය. ඕකේ අයිඩියා එක ගන්න යන ගමන් කියවන්න. ඈ කෑම් එක කො මගේ එක? කෑමක් තියෙනවා ඒකේ. එතනින් කට්ටියගේ ඔළුවට ආන් අර කවරයක් දාලා වහලා තමයි අපි මෙතනට එක්කන් එන්නේ. හරිද? එයාලට මේ කොතනද කියලා පේන්නේ නැති වෙන්න. පොලිමට හරි හිරකාරයෝ එක්කන් එනවා වගේ දිලීෂයි කට්ටිය එතන ඉඳන් මෙහෙම කට්ටියව තල්ලු කරන් එක්කන් එමු මේ හරියට. එතනින් ඒ සීන් එක ඉවරයි. ලොකු පොඩි හැමෝම එනවනේ හරිද? අහන්නකෝ දිලීෂ. පොඩි ළමයි එහෙම එනවා ගිලින්න බිල්ලා කතා කියන්න එපා. හරිද? මීඩියා ස්පොන්සර්. කැමරා ටික ගන්න. ස්පොන්සර් ගන්න අපිට ස්පොන්සර් කරපල්ලා. තියෙනවා යාළුවනේ. යා යා යා. ආ ඉතින් කොහොමද? එළකිරි අපි මොනවා හරි කාලා වැඩේ පටන් ගමු. කොහෙන්ද ආවේ? මං ආවේ පිළියන්දල මේ තුවාලපොළ ඉඳන්. ඉතින් වැඩේ කොහොම හරි සෙට් වෙන් තමයි ආවේ. සුපිරි එක්ස්පීරියන්ස් එකක් ගමු ඉතින්. හෙලෝ කොහොමද ඉතින්? කොහොමද මං මාත් ආවේ පිළියන්දල තමයි සිද්ධමුල ඉඳන්. මාත් ආවේ එක්ස්පීරියන්ස් එකක් ගන්න තමයි. බලමු ඒක කොහොමද කියලා. කොහොමද? හොඳින් ඉන්න. අද නම් ඉතින් දිනන එක දිනන්න ඕනේ ලොවෙන්නේ නැති වෙන්න. හායි මං මාතර. ඉතින් මේ 50,000 මම තමයි අරන් යන්නේ අද. ඉතින් ඉස්සරහට බලමු කවුද හරියටම ගෙනියන්නේ කියලා. ලෝයෙත් මම තමයි. ආයෙ මම මිනි කැප්සින්ගේ වීඩියෝ එකට ඇවිත් ඉන්නේ. 50,000 ගෙනලා තමයි යන්නේ ආ. යාළුවනේ අපිට එක්කෙනෙක් පොල්ල තියලා තියෙන අපි දැන් ගෙයා යනකන් ඉන්නේ. ඔයාලා සෙට් එකෙත් ඉන්නවද එහෙම එක්කෙනෙක්? මේ ඉන්නේ අපේ සෙට් එකේ ඉතින්. ගොඩක් ඈත ඉඳන් ආවා ඉතින් අපි ඉස්සරහට විස්තර කියන්නම්. අපි දැන් පරක් වෙලා තියෙන්නේ අවුවත් එක්ක හරිද? යාළුවනේ අපි දැන් මෙයාලා දන්නේ නෑ අපි කොහෙද අපේ ගේම් එක වෙන්නේ කියලා. අද හරිද? මෙයාලට කවර දාලා එහෙම තමයි එක්කන් යන්නේ. එන්න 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 එන්න. හිරකාරයෝ එන්න. එක්කෙනා එක්කෙනා එන්න. අපි ආව දැන් මෙයා වහලා මුකුත් පේන්නේ නෑ නේද? මේ කියු. මේ කියු. පහනේ. ආ ඉස්සරහට. බෝගම්බලට එක්කන් යන්න. හරි අප යාළුවනේ අපි අද මෙයාලව එක්කයි යන්නේ. දන්නේ නෑ මෙයාලා අපි කොහෙද සෙල්ලම කරන්න කියලා. අද ගෙලින්ම අතැරලා දාන අපි ගිහිල්ලා හැංගෙන්න තමයි තියෙන්නේ. ආ නංගි ඔයත් ඉන්නවා හොඳයි. හරි. මම යන්නේ නෑ පලයන්. මේව යාළුවනේ අපි දැන් කට්ටියව දැම්මා වෑන් එකට. අපි දැන් පටවල යවන්න යන්නේ. ආ ඔව් උස්සන්නේ නෑ වහලා තියාගන්න ඕනේ. මොකද හිතෙන්නේ? Thank you. Thank you. අලුවරයි. මේවා යාළුවනේ අපි යම් පටස් ගාලා අපේ ලොකේෂන් එකට වැඩේ පටන් ගන්න දැන්ටමත් පරක් වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලා සීන කුමාරයා දිලීෂත් ඉන්නවා එතන. ඔයාලා ලම් වෙන්න පුළුවන්. අපි යන් let's go. දැන් නම් මෙයාලා සද්දයක්වත් නෑ බය වෙලා ඉන්නේ ඇත්තටම. අනේ අපිව බේරගන්න. යාළුවනේ මං පාරත් කියනවා මෙතන ඔක්කොම මල්ටි ටාස්කින් මං අපේ කොල්ලෝ ඔක්කොම මාව තනි කරලා ආවා. උන් ආහාරය ආතල්ලයක් ගන්නවා මාව මෙතන දීලා. මං දැන් හිරකාරයෙන් අරන් යන්නේ එතනට. බලන්න යවරෙන් හරිද? යාළුවනේ අපි දැන් හිරකාරයෝ ටික අරන් යනවා අපේ ටිප් වලට. දිලීෂ සැර කරහන්. අපි ඉවරයි අයියේ. අනේ නිකන් බෑ. හොඳයි. අරිමුද? අරිමු නෑ මේ පොඩ්ඩක් ඉන්න. අපි අතර ඕනේ. නෑ ගියාම ඔයාලා බලන්න මේ කොහෙද ඉන්නේ දන්නේ නැහැ කියලා. 1 2 3 ඔන්න ඇරියලු. හායි. අපි වීඩියෝ එක පටන් ගන්න යන්නේ දැන්. කට්ටිය කියනවා අපි මහන්සි. ආ මේ ඉන්නේ. මොනවා? අපේ ඩැනිගර්. අයින් වෙන්නකෝ ඔයා. ඔයා අයින් වෙන්නකෝ. මේ ඉන්නේ තියෙන ගෝවාලයා. මේ මනිරු අපේ සෙකන්ඩ් කැමරාමන්, මේ ධනවාල් අපේ අනිත් මේ තර්ඩ් කැමරාමන්, මේ තිසර මේන් කැමරාමන්, මේ මන්දිරා අපේ ඕන දෙයක් ඔයාලා වැටුණොත් තරම වුණොත් මන්දිරා ගාවට දුවගෙන එන්න. ඊට පස්සේ මේ ඉන්නේ අපේ behind the scenes යන චෙහාන්. මේ මෙච්චර අපේ කට්ටිය අර තව කවුරු හරි ඇවිල්ලා අපේ කෙනෙක් කිව්වොත් රැවටෙන්න එපා. අපි අනිත් කට්ටිය මල් දොතන ඉඳලා අනිත් කට්ටිය පොඩ්ඩක් එන්න මත දිරිෂා කට්ටිය. ඇත්තටම මගේ හાર્ට් බීට් එක වැඩි. දන්නේ නෑ ඉතින් දැනුයි ආවේ මාර සීන් එක. අනේ කොහෙද මේ? ඩ්‍රෝන් ඉස්සරහට එල්ල කිරි. අපි පළවෙනි ෂොට් එක ගන්නවා යාළුවනේ. පියා කුරුල්ල නැග්ගා. පලයන් උඹ නෑ. රනිල් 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 මං නම් නාමල්ට. මේ අපේ රහස් පරීක්ෂක බලන්න පයින්නවා. ඔයාලව අවුට් වෙන අයව අපි ගෙනල්ලා දාන්නේ මෙතනට. මම ජිම් යන්නේ නෙමෙයි. මම ඔය දිරිෂා හොයන්නත් එක්ක අපි තව ටිකක් බය වෙලා අර පල්ලෙහා. වාව්. ඔව් දුවද්දි පොඩ්ඩක් පරිස්සමෙන් හරිද? ඔයාලා හැංගෙද්දි දුවන්න අල්ලන් සෙල්ලමක් නෙමෙයි මං දැක්කාම අවුට් හරිද? ධෝනි එක කෝල් එකක් අර යාළුවෝ කපලා ගිහිල්ලා. Hello hello. මේ පැත්තෙන් අර පටන් ගනින් අනු මේ පැත්තෙන් යන්න. ඔයා ඒ ෂොට් එක මට ඕනේ. එක්කෙනෙක් මෙතන ඉන්නවා මලු අතන ඉන්නවා. හරිද? මේ පැත්තෙන් දිරිෂා අරගෙන යන්න. ඒ කියන්නේ මාරුවෙන් මට ඉන්න. ඔයා ඇරියට පස්සේ අර අරින්න එහෙම. හරිද? 45 43 42 41. Jungle book. සල්ලි ටික අරන් වරෙන්. සල්ලි ටික අරන් ගෙදර යන්න බං. මුව අපිට සල්ලි දෙන්න නෑ. අපිත් මේ වැඩ පාඩු කරන් එනවා. මේ හරියටම උඹ හිතන්නේ 50000 තියනවා කියලා නේ. ගණන් කරන. ගණන් කරමු එතන. කෝ බං? කෝ? අර මැජික් කාරයෝ වගේ. අපි ආරක්ෂා කරන් ඉන්න 50000 20 හොයන් එනකන්. අපි නිකන් අර බහිරෝ වගේ. අර මෙහෙම ඉන්න රූපවල. අනේ බෑ මම 50000ක් ඇති. මම හැංගෙනවා මම හැංගුනේ නැත්නම් ඔයාලා පව් හින්දා අනිත් අය තරඟ කරන අය පව්නේ ඒකයි. ශිෂ්‍ය දැන් 50000 හොයන ඇති ඔය පේනවනේ. බෑනේ ඉතින් මේක බලා ගන්න කියලා කියේ දැන් සල්ලි. බලා ගන්න එක බලපන්කෝ අර. ඌව බලා ගන්න වෙලා තියෙන්නේ මට. අර මෙහෙම බෝතල ඔව් ඔහොම කැරකුවේ. කැමරාවටත් කාපා. අනිවාර්යයෙන් උඩ මේක උඩ එකෙක් ඉන්නවා. මේක උඩ. මොකද වෙන්නේ? අනේ ආ සුබ බෝ මේ එනවා යාළුවනේ. යමේ දඬුවම් කරන්න. ඔකේ. මේ කැමරාමන්ස්ලා ගාව ඉන්නවා. මං තමයි එහෙම ඩාන්ස් එක මේක දිනන්න ඕනේ ගේම් එකක් අද. අපි ඉන්නේ මූවි ලොකේෂන් එකේ ඔයාලා දන්නවා. එඩිටර් කවුද ඇත්තට? එඩිටර් නම් සුපිරි යා පට්ටට එඩිට් කරන මාත් එඩිටර් කෙනෙක් නේ. ඉනි කැප්ෂන් එකේ කවුද කියලා දැනගත්තාම කියන්න එහෙම. හයර් කරොත් නේ බං. ඔව්. වන්නත් බෑ. සද්දේ වීදුරු කටු තියෙනවා. වීදුරු අර ගාලක් අස්සේ හැංගුණා නම් පේන්නේ නෑ උඩින් බලනකොට කොච්චර බලක් පේන්නේ නෑ බං. දිරිෂා ඒ බයින්නකෝ. කට බාපන්කෝ. මුකුත් ඇහෙන්නේ නෑ ඔබ කියන බොර බොර කරන විතරයි. සවුන්ඩ් ක්වොලිටි මදි. නෑ කරන්නේ. මොකෑ කියන්නේ එයා ගැන? එයා වැඩක් නෑ. එයාවත් බලා ගන්න වෙලා තියෙන්නේ. පොඩි ළමයි. මට හැංගෙන්න ඕන. දැන් ගියන් මං හොයන්න. හරි දැන් ගියන්. ඔය වගේ. ආ. ආ හිරකාරයෝ ටික බලලා වරෙන්. අපි දෙන්න මේ සතර කම්මන්ත්‍රණයක් කරා මෙතන. එයාට හම්බුණා නම් මට දෙනවලු හම්බුනේ නැති හින්දා දැන් මෙතන මේ. අපි එක්කෝ මෙතන සල්ලි දෙන්න. අර යන්න එක්කෝ අර බල හැංගිලා ඉන්නේ කියලා. ආ අපි දැක්ක අපි. ආ දැක්ක. මේ දුවනවා. අයි මේක යන්න පුළුවන් නේද? ඈ? මේක යන්න පුළුවන්? ඔව් මේකයි මේකයි. 5000 ගිනි ගන්න අපි කරන්න දෙයක් නෑ. කවුරුවත් ආවේ නෑ. කවුරුවත් ආවේ නෑ 5000 ගිනි ගන්නවා. අපි ආයේ හොයන්න එනවා. තරගේ වැලිඩ් තාම. මොකේ කැලේ සුදු වෙලා නේද? උඹ ඊළඟ දැන් මේ කැලේ ක්ලියර්ද? ඔව් ඔව්. අඩෝ මේ මේ කාට? එපා. මැරෙයි බෑ. මේ උඩ එපා එපා. වැටෙයි. මේකයි අරන් දෙයි අපි විනව තෝරන් දෙයි යන්නේ. තව තුන් දෙනා ඉන්නේ. ඔයාලගේ විනාඩි 5 ඉවර වෙන්න යන්නේ. B building එකේ ඉන්න ඕනේ අනිවාර්යෙන්. එයින් එළිය හිටියොත් අවුට්. අනේ දිලීෂ උඹට ආතල්ද කියපන්කෝ. ඔයාලගේ විනාඩි 5 ඉවර වෙන්න යන්නේ. B building එකේ ඉන්න ඕනේ අනිවාර්යෙන්. එයින් එළිය හිටියොත් අවුට්. අපි මුලින්ම එයින් එළිය ඉන්නවද කියලා අපේ කට්ටියම ඇවිල්ලා බලනවා බිල්ඩින් වල. එතනින් අවුට් වුණොත් ගේම් එකෙන් අවුට්. B building එකට පටස් ගාලා මාරු වෙන්න. අන්තිම තුන් දෙනා ඉන්නේ. මෙතන එකෙක් ඉන්නවා. ඔය ඔය අපි අපේ අන්තිම තුන් දෙනා හොයන්නේ දිලීෂ මොකද හිතෙන්නේ? පස්සෙන් අල්ලන්න. කලිසම නෑ ඔහොම බෑ. මේ කකුල උස්සන්න බෑ. මිනි කැප්ටන් උඩ. මේ මෙතනින් ඌ ගියා කියලා උඹ හිතන්නේ. ඉන්න එපා කැරකෙන්න. ඒ 50000 ඔක්කොම ගන්න පුළුවන්. මේ මොන ගහක්ද බං? මං ආයෙත් මම අල්ලගන්න පොඩ්ඩක්. ඩෝ ඩෝ ඩෝ. හරි දැන් අයියෝ 1,150. අයියෝ 50000 අයියෝ 50000. ඉතින් ඕ දැන් ගියා ගන්න. මම බේස්මන්ට්, උඹ සෙකන්ඩ්, උඹ තර්ඩ්. හරිද? තට්ටු තුනට යන්න, එතකොට උන්ට දුවන්න බෑනේ කොහෙවත්. අල්ලගන්න. ඔය හම්බෙලා හම්බෙලා. Run. අයියෝ ගේමක් දුන්නා. ඉරාවට මං එතනින් ගියාට බං කීප සැරයක්. අඩෝ උඹ ගෙන ගේමක් දීලා. සුපිරි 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 සුපිරි. අඩෝ මං එතන බැලුවත් එපා. මෙයා 50000 විනය යාළුවනේ. මොකද හිතෙන්නේ? ඊළඟ වීඩියෝ එකට එන්න සබ්ස්ක්‍රයිබ් කරන්න..